සෙනෙහබර සුපින්වත් වාසනාවන්ත මිතුරු මිතුරියනි, මෝජු ජාලයේ හිරුසඳු සමූහයේ ඕනතුමිය වන කරුණාවති අම්මාගේ සංකල්පයකට අනුව සහෝදර ඇඩ්මින් මඩුල්ල විසින් සමාජය යහමගට ගැනීමේ අරමුණින් මෝජු ජාලයේ අතිශය ප්‍රථම වතාවට ඉදිරිපත් කරනු ලබන AI තාක්ෂණයෙන් නිර්මාණය වුණු දැවැන්ත තොරන් රාජයා පටාචාරා ජාතක කතා වස්තුව වීඩියෝ නිර්මාණය AI තාක්ෂණය හරහා ශබ්ද පරිපාලනය රූපරාමු නිර්මාණය කිරීම අතිදක්ෂ වීඩියෝ නිමැවුම්කරු ANA මියුසික් වීඩියෝ ආයතනයේ නිර්මාතෘ ප්‍රියන්ත සොයිරා විසින් ඒ වගේම මෝජු ජාලයේ සැමට පටාචාරා ජාතක කතා වස්තුව විරුදු සුරල් වයමින් ගයනමා පින්බර ඔබ සැමට ලයාදරය පිරි සදහම් ලොව සසල කරන මෙතු කරුණා ගුණය පාන සම්මා සම්බුදු සමිඳුනි තුන් ලෝකය එළිය පාන තුනුරුවනට බැන්දා අද ජාලයටම විරිඳුගෙන සම්පත් මම මිතුරු සැමට පටාචාරා විරිඳු ගයන සදා සම්පන්න සැදැහැවතුනි සැදැහැවතියනි, අද මම විරුදු සදහම් දේශනාවට මාතෘකා කරගත්තේ ඉතා දුක්බර කතා පුවතක් වන පටාචාරා ජාතක කතා වස්තුව. ඒ ගායනා කිරීමට ප්‍රථමයෙන් අප සියලු දෙනාම තුනුරුවන් සරණ යමු. දිනින්දාය මෙත් අහසට දෙවියන්ටත් දෙවින්දාය දිනින්දාය සවුලෝදත් මුළු ලොවතම දිනින්දාය සජින්දාය තුන්ගෝදත් සම්බුදු මගේ මුනින්දාය මුනින්දාය සිව්පල දුටු මුනි භගවත් රජින්දාය පින්වත් මිතුරු මිතුරියනි, AI තාක්ෂණය හරහා නිර්මාණය කර ඇති දැවැන්ත තොරන් රාජ්‍යා විදහාපාන පටාචාරා කතා පුවත ශ්‍රවණය කිරීමට දැන් අපි සෝදානම් වෙමු. තොරණ ප්‍රදර්ශනය පටාචාරා කතා වස්තුව. පටාචාරා කතා වස්තුව. මෙම දර්ශනීය තොරණට මෙවර පාදක වන කතා වස්තුවේ නම පටාචාරා යන්නයි. 40 කෙලක ධනයෙන් සහ ඉසුරෙන් වැඩුණු සිටු පවුලකට අයත් පටාචාරා සිටු තරුණියගේ නියම නම කුමක්ද යන්න අපි කිසිවෙකු දන්නේ නැහැ. එය බෞද්ධ පොත්පත්වල සඳහන් නොවන නිසායි එසේ වන්නේ. ඒ නිසාම අපි ඇයව හඳුන්වමු සිටු දුව යන නමින්. 40 කෙලක පමණ ධනයක් හිමි මේ වැදගත් සිටු පවුල ජීවත් වුණේ සැවැත් නුවර බුදුහිමි වැඩ වාසය කළ ජේතවනාරාම විහාරය අසල. එය කුඩා සිටු පවුලක්. 3 දෙනයි මුළු පවුලටම සිටියේ. සිටු පියා, සිටු මව සහ සිටු දුව යන තිදෙනා. ඔවුන් තිදෙනා හැමදාම වගේ ගියා ජේතවනාරාමයට බුදුන් වහන්සේ වෙතින් බණ අහන්න. සිටු දුව අතිශය රෝමත්. සැවැත් නුවර වැදගත් තරුණීන් කිහිප දෙනෙක්ම ඇය වෙත බැල්ම හෙලාගෙනයි සිටියේ. නමුත් පින්වතුනි, ඇගේ හිත තිබුණේ වෙන අතක. අපතිලෝ වග අමාමේනි සුමිහිරි දම් රසය බෙදා
පෙවුරමයේ වජිරාසනේ වැඩ හිඳියා මුළු සැවතම දම් සිසිලෙන් දිනපතාම නැහැවෙනවා බැලු බැලුවත සම්බුදු හිමි දහම් මසා සැනසෙනවා පින්වත් මිතුරු මිතුරියනි බලන්න පළවන රූප රාමෝ දිහා සැවැත් නුවර මහ ධනවත් සිටු පවුලක් වාසය කළේ දුවත් පුතත් සිටු මැදුරේ පහන් දෙකක් ලෙස බැබලේ කිසිවක් නැති දුරාචාර ජීවිතයම කලාකාර සිටු පවුලට උන්නු එකම දියණිගේ නම පටාචාර කතා කියන සුරංගනා ඇය සතු දෙව් පුරෙන් ගෙනා රෝසපුවද හැඩ වැඩ වී තරුණ වියට පහත් වුණා හිංග පැත්තෙන තාලය දුටුවම මේ සුකුමාලිය ඊයත වඩන තවුසෙකුව අත්හැර එන වනසීලය පටාචාර සිටු දියණිය ඒ තරම්ම හරි ලස්සන වද මල් වගේ තොල් පෙති දෙක වසී වෙනවා ඇගේ හිනාව ඒ තරම්ම පටාචාරා සිටු දියණිය හරිම ලස්සනයි සිටු මාලිගාවේ සේවය කරන රූමත් සේවකයෙකුට පටාචාරා සිටු කුමරියගේ හිත ඇදී යනවා සිටු මැදුරෙම දිය අදිනා දර බලනා මෙහෙ කරනා සිටු කුමරිය ඒ රූමත් තරුණ දැකලා හිත බැඳුනා රූමත් මෙහෙකාර තරුණ වෙත කුමරිය පැමිණෙනවා ළඟ ඉඳගෙන ඒ තරුණට අදර වදන් පවසනවා එලස්සන තරුණ මෙහෙකරුවා ළඟට ආපු පටාචාරා සිටු කුමරිය මේ වගේ ආදර වදන් තෙපලන්න පටන් ගත්තා අගේ මැදුරේ මෙහෙ කෙරුවත් ඔබ ලස්සන තරුණයෙකුය සතුටු වෙන්න මා පිළිබඳ ඔබ ගැන මට කැමැත්තක්ය මෙහෙ කරුවේ උලන්ට උනා ඔහුගේ සිතට බිය දැනුණා දෙවි ගෙවන්න ඔබ සමගින් ආදර මගේ සිත බැඳුනා බුදු බණ අසන සිටු දුව දෙස බලනු මැන උරුමව ඇත ඇයට 40 කෙලක දන රූමතියක් වුවද සිය දිවි නොකෙලසුන පවති කතා බන්දුල දාසයා
සොඳුර සිටු දේවිය ඇයි ස්වාමීනී සිටුතුමනි? අපේ සිටුදුව ගැනයි බන්දුල දාසයා ගැනයි ඔබ කුමක්ද සිතන්නේ සොඳුර? ඇයි ස්වාමිනී කිසියම් සැකයක්ද? ඔව් බලගතු සැකයක්. කුමක්ද ස්වාමිනී ඒ සැකය? අපේ සිටුදුවත් බන්දුල දාසයත් සක්මන් මළුව ඉසව්වට වී පෙම්බස් දෙදෙනවා මම දුටුවා අද උදායාමී. අපොයි ස්වාමිනී අපොයි අප කුමක්ද කළ යුතු ඒ සම්බන්ධයෙන් නවතා දැමීමට ස්වාමිනී? නවතා දැමීමට කළ යුතු එකම දෙය අපගේ දියණිය වැදගත් සිටු කුමරෙකු සොයා දීගදීම. මටත් ඔය ගැන සැකයක් තිබුණ ස්වාමීනී. නමුත් මම හිතුවේ නෑ ඔවුන් බියක් සැකක් නැතුව ඔය ආකාරයට හැසිරේ කියා. දේවිය දෙගම්දොර සිටුවරයාට සිටිනවා අපි සිටුදුවට ගැලපෙන සිටුපුති. අන්න හොඳයි. දෙගම්දොර සිටුවරයාටත් තියෙනවා මයි හිතේ අපට වගේම 40 කෙලක් ධනය. ධනය නොවේ සොඳුර අපට අවශ්‍ය. අපි හැකි තරම් ඉක්මනින් සිටුදුවගෙන් නිදහස් වෙමු. ඔය ප්‍රේම සම්බන්ධය දුරදිග ගියොත් කුමකින් කුමක් සිදුවේදයි කවුද දන්නේ? එහෙනම් සිටුතුමනි අපි ගිහින් දෙගම්දොර සිටුවරයා මුණ ගැහෙමුද? යමු. නයනේ සිටු කුමරිය මම රහසින් සවන් දෙනු ලැබුවා අපේ සිටුමවයි සිටුපියයි කාමරයකට වී කළ රහස් සාකච්ඡාවකට. නින්දාවක් ලැජ්ජාවක් අනුන්ගේ රහස් සාකච්ඡාදියට හොරින් සවන් දීම සිටු කුමරිය? නයනී එහෙම කිව්වට මම කෙතරම් වැදගත් කරුණු දැන කියාගත්තේද මවගේ පියාගේ යේ සාකච්ඡාවෙන්? මොනවා දැනගත්තත් සිටු කුමරිය කරන ලද්දේ වැරදි වැඩක්. නුඹ නොදන්නේද මම සිටින දුක්මුසු තත්වය? සිටු කුමරියට ඇති දුකක් නෑ සිටු කුමරිය. හැයි නැත්තේ මට දුකක්? මාව ඉක්මනින්ම සිටුවරයෙකුගේ පුතෙකුට දීගදීමට කතිකා කිරීම මට දුකක් නොවේද? නයනි නොදන්නව නොවේනේ මායි බන්දුලයි අතර ඇති සම්බන්ධය පිළිබඳව. මම දන්නවා සිටු කුමරිය. නමුත් මමත් සිටු කුමරියට කියන්නේ බන්දුල සමග ගෙන යන සම්බන්ධය නතර කොට තමන්ට ගැළපෙන යෞවනය ගැන හිතන්නය කියා. නයනි කවුරු අවවාද කළත් සිටුදුව කැමති නෑ අර තරුණ දාසයා අත්හරින්න. බන්දුල ඇයි සිටුදුව? දැන්නන් තත්ත්වය අතිශයින්ම භයානකයි බන්දුල. ඒ කියන්නේ? ඒ කියන්නේ මම හොරෙන් සවන් දීගෙන සිටියා මගේ දෙමාපියන්ගේ රහස් සාකච්ඡාවකට. ඉතින් ඔවුන් සූදානම් වන්නේ මාව විවාහ කර දීමට අර දෙගන්දොර සිටුවරයාගේ පුත්‍රයාට. එය සිටුදුවට ගැළපෙන විවාහයක් නේද? බන්දුල මේ අහන්න. අද රාත්‍රියේ අප දෙදෙන ඈත පිටිසර ගමකට පැන ගිහින් විවාහ ජීවිතය ආරම්භමු බන්දුල. හිතුවක්කාර නොවී අපි ටිකක් සිතා බලමු සිටුදුව. බන්දුල හිතා බලන්න දෙයක් නැහැ තවත්. අද රාත්‍රියේ යාමේ අපි දෙන්න පැන යමු ඈත පිටිසර ගම්මානයකට. වැටහුණාද? තව ප්‍රමාද වීම අතිශයින්ම භයානකයි. මෙහෙකරු කියනවා අනේ සිටු දේවිය ඔබ මෙතනින් යන්න. ඔබ මොනවද මේ කියන්නේ කුමරිය? කුමරිය කියනවා ඔය තරම් බිය වෙන්න එපා. අපි දෙන්නම දුක සැප එක වගේ බෙදා හදාගෙන ජීවත් වෙමු. නැවතත් මෙහෙකරු කියනවා මෙන්න මෙහෙම. සිටු කුමාරනෝ දැනගත් පොත් විපතක්මයි ඇති වෙන්නේ. මට ඔහුගෙන් මැරුම් කන්න අයියෝ අනේ සිදුවන්නේ. පියනවන්න කිසි දෙයකට මම ඔබ ළඟමයි එන්නේ. පියකරු ඔබගේ සෙනෙහස මා වෙනුවෙන්මයි දෙන්නේ. සුපින්වත් මිතුරු මිතුරියනි බලන්න දෙවන රූප රාමුව දිහා.
අදරෑ සිටු මැදුරෙන් අපි හොරෙන් පැනලා යමුකෝ විඳගෙන දුක සැප එකසේ පනවාගේ එමුකෝ අරුණයා කුමරියගේ වචනේ හට අවනතදී එනවා දෙදෙනා අත් අල්ලාගෙන මැදුරෙන් පැනලා යනවා නැතිබැරිකම අසරණකම ආදරයට බලපාන්නේ නැහැ. ගතිගුණ පමණයි ඕන කරන්නේ. මං ඔබව හැරදා කිසිම දිනක යන්නේ නැහැ. ඔබ මගේ ස්වාමි පුරුෂයා විය යුතුයි. සිටු කුමරිය මෙහෙම පවසනවා. අම්බදෙගොබුව සොහොයුරාව තනි කරමින් සිටු මැදුරේ එම ඇති තරුණයා සමග කුමරිය යයි ගන අඳුරේ ගම්දනි හම් ගම් පසු කර ගුරු ගමක් වෙත එනවා කුඩා පැලක් තනා ගන්න ජීවත් වන්නට එම දින කාලයක් ගෙවී ගියේ සිටුදුව බඩ කැබ්බරවීමත් සමග. ඇය ස්වාමියා සමග පවසා සිටිය තමා කුළුඳුල් දරුවා ප්‍රසූත කිරීම සඳහා සිටු මව්පිය වෙත යා යුතුය කියා.
නමුත් ස්වාමියා ඊට අකමැති වුණා. නමුත් මේ ස්වාමියා නිවසේ නැති මොහොතක ඇය පිටත්ව ගියා තනිවම සිටු මව්පිය වෙත යන්න. මේ ස්වාමියා නිවසට එන විට සිටුදුව යන්න ගෙහින්. ඔහු වහා ගිහින් සිටුදුව මුණ ගැසුණ කැලෑ පෙදෙසකදී. ඒ සමගම වහින්නට උනේ ධාරානිපාත මහා වරුසාවක්. සිටුදුව හඬන්න වුණා විලි රුදාව හැදී වේදනාවෙන්. තවත් කලක් ගිය තැන සිටුදුව ගැබ් ගනු ලැබුවා යලිත් වරක්. දෙවන දරුවා බිහි වුණේද පළමු දරුවා බිහි වූ ආකාරයට කැලෑ ප්‍රදේශයකදී. වැදගත් ධනවත් රූමත් තරුණ සිටුදුවකට මෙවන් දුක් කන්දරාවකට මුහුණ දීමට සිදු වුණේ ඇයගේ ඇති හිතුවක්කාරකම නිසා. මේවා අපේ අයටත් හොඳ පාඩම්. සුපින්වත් මිතුර මිතුරියනි බලන්න තුන්වන රූප රාමුව දිහා. ඇස් දෙක වගේ අදර පුටුව රැකගෙන වසනාතරට ලස්සන සිදුවීමක් වුණි එය පවසන්නේ මිරිලි කොට. පුංචි පුතුව අල්ලාගෙන ඇවිදින අතරෙදි මනරම් දෙවැනි වරට මේ කුමරිය නැවතත් ගැප් ගති මනරම්. දෙවැනි වරටත් ගැප්ගත්ත පටාචාරා කුමරිය තම ස්වාමියාට කියනවා මේ පාරවත් මාව අම්මා තාත්තා ළඟට එක්ක යන්න. ස්වාමියා කල්පනා කරනවා අපෝ බෑ ගියොත් මට සිටු මාලිගාවෙන් හොඳටම ගුටි කාලා තමයි එන්න වෙන්නේ. පසුදිනේ උදෑසනම ස්වාමියා සුපුරුදු කුලී වැඩ පිටත් වෙනවා. තම ලොකු පුතත් වඩාගත් පටාචාරා සිටු කුමරිය සිටු මාලිගාව බලා මහ වනයේ මැදින් යන්ට යනවා. තම ලොකු පුතු සූරතටගෙන ගැබිනි කුමරියන්ට වුණා. ගම්මානය පසු කරමින් මහ වනයට ළඟා වුණා. අතරමඟදී මහ වනයේදී මෙන්න මෙහෙම සිදු වෙනවා. කුමරිය හට දෙවැනි වරටත් ලස්සන පුතු ලැබුණා. මහා වනේ මහා ගසක් මුලදී පටාචාරා සිටු කුමරිය දෙවැනි දරුවත් බිහි කරනවා. කුලී වැඩට ගියපු තම ස්වාමියා ගෙදරට එනවා. පටාචාරා සිටු කුමරිය ගෙදර පේන්ට නැහැ. ගිය වතාවේ වගේ අම්මා තාත්තා ළඟට යන්ට යනවා ඇති කියලා හිතාගෙන වනයේ මැදින් ස්වාමියා යනවා. අතරමඟදී විශාල ගසක් මුල ඉන්න පටාචාරත් ලොකු පුතත් කිරිකැටි බිලින්දක් දැක්ක ස්වාමියා කියනවා යමු සොඳුරිය අපි නිවසට යන්ට. අන්න ඒ වෙලාවේ මිතුරු මිතුරියනි එන හඬ පුපුරමින් අහස දෙගුරුන් දෙමින් විශාල වර්ෂාවක් ඇදහැලෙන්න පටන් ගන්නවා. පිටුලි කොටයි එන පුපුරයි මහ වර්ෂාවකි වැටෙන්නේ. කඳුළු ගලයි දිනෙකින් කිරි කැටියව වැස්සට තෙමෙන්නේ. අරු දෙදෙනව වරුෂාවෙන් ඕන අනික බේරගන්න. අරුණය යනවා වනයට කොළ අතු ඩිංගක් කඩන්න. පින්වත් මිතුරු මිතුරියනි අපි කවුරුත් පනමෙන් අපේ දරුවන්ට ආදරේ. තරුණ ස්වාමියා වර්ෂාවට දරුවන් තෙමෙන නිසා කොළාතු ඩිංගක් කඩා ගන්නට යනවා. විශාල තුඹසක් උඩට නැගලා කොළ අතු කඩද්දී ඒ තුඹසේ හිටිය විශාල නාගයෙක් මේ තරුණයාගේ කකුලට දෂ්ට කරනවා. පටාචාරා සිටු කුමරියගේ තරුණ ස්වාමියා අනේ එම ස්ථානයේදීම මිය යනවා. දරු දෙදෙනාට සහ සිටුදුවගේ පදිංචියට
පැල්පතක් ඉදිකිරීම පිණිස ඉනි කිහිපයක් කපා ගැන්මට ස්වාමියා ගියා වනාන්තරය තුලට. එහිදී ඔහුට දෂ්ට කළා විසකුරුණාගේ. ඇය ගියා දරු දෙදෙනාද සමග ස්වාමියා සොයාගෙන. එසේ යන විට ඇයට දක්නට ලැබුණ තම ආදරණීය හිමියාට සිදු වී ඇති භයානක අනතුර. අනේ බන්දුල කුමක්ද ඔබට සිදු වුණේ මගේ බන්දුල? අයියෝ දෙයනේ. පෙල්පතක් ඉදිකිරීම සඳහා දෙවදඬු කපන්නට වනාන්තරයට ගිය ඔබට කුමක්ද මේ සිද්ධ වුණේ බන්දුල? අනේ දෙයනේ. මේ විසකුරුණාගේ ඔබට දෂ්ට කළා නේද බන්දුල? අනේ මගේ බන්දුල. කතා කරන්න බන්දුල. ඔබ මාවයි මේ දරු දෙදෙනයි මෙලව තනිකොට යන්න ගියාද බන්දුල? අනේ දෙයනේ ඔබට මේ කුමක්ද සිදු වුණේ? ස්වාමීනි බන්දුල. අනේ කතා කරන්න ස්වාමීනි. පින්වත් මිතුර මිතුරියනි බලන්න හතරවන රූප රාමෝ දිහා. වරුෂාවක් නතර වුණා හිමියා තව නැත ආදී. අරාගන්ට බැහැ ශෝකය දුකක් හිතට ඇති වූයේ. අරු දෙදෙනව අතේ අරන් යනවා හිමියව සොයන්න. මැරිලා ඉන්න සැමිය දැකලා බැහැ ශෝකය වාව ගන්න. වර්ෂාව නතර වුණා. ස්වාමියා තාම ආවේ නැහැ. දරු දෙදෙනා වඩාගත් පටාචාරා සිටු කුමරිය ස්වාමියා සොයන්ට යනවා. ටික දුරක් යනකොට තුමසක් අසල ස්වාමියා මැරී වැටිලා ඉන්නවා. අනේ මගේ ස්වාමියාට වෙච්ච අපරාධේ. දුක වාව ගන්නට බැරිව පටාචාරා සිටු කුමරිය දේහයට ආචාර කරලා දරු දෙදෙනාවත් අරගෙන සැවැත් නුවර මව්පියන් දැක ගැනීමේ අදහසින් යන්ට යනවා. ටික දුරක් යනකොට අචිරවතී ගංගාව හමු වුණා. අනේ දරු දෙදෙනෙක් අරගෙන මම කොහොමද ගඟෙන් උඩට පීනන්නේ? වරකට එක්කෙනා බැගින් අරගෙන යා යුතුයි. පුංචි කිරි කැටි බිරිඳව ගංගියුරේ තබලා තම ලොකු පුතාව කරමත තබාගෙන පටාචාරා කුමරිය එගොඩට පීනන්ට වුණා. බලන්න සුපින්වතුනි පස්වන රූප රාමුව. අහසින් යන උකුසෙක් පුංචිම කිරි දරුවා ළඟට මස් කැබැල්ල කැයි සිටලා අරගෙන තියබනවා උඩට. ඒ දර්ශනේ දැක්ක පටාචාරා කුමරිය ගෙනෙතට දරු දුක වන්ට බැරිය අත් දෙක ඔසවනවා උඩට. තම ලොකු පුතාව ගඟේ එගොඩින් තිබ්බ පටාචාරා සිටු කුමරිය මෙගොඩට එන්ට එනවා. කිරිකැටි පුතාව අරගෙන යන්ට ගඟ මැදදී දකිනවා උකුස්සෙක් පුංචි පුතාව අරගෙන යනවා. පටාචාරා කුමරිය ගඟ මැද ඉඳලා අත් ඔසවා උකුස්සට කෑ ගසනවා. ලොකු පුතා හිතනවා අම්මා කතා කරන්නේ මට තමයි. ඔහු එසේ හිතලා ඔහුත් ගඟට පයින්නවා. අනේ ලොකු පුතාත් ගඟේ ගහගෙන ගොස් මියදෙද්දී පටාචාරා සිටු කුමරියට දරා ගන්නට බැරි වේදනාවෙන් ගඟේ එගොඩට වෙලා සිටුදුව සහ දරුවන් දෙදෙනා තනි වුණා මෙලොව. ඇය තීරණය කළා සිටු පියා සහ සිටු මව වෙත යළිත් යන්නට. මොන වරද කළත් මව්පියන් දරුවන්ට දඬුවම් දෙන්නේ නැහැ. එරත් ඔවුන් ආදරය කරනවා සිඟිති මුණුපුරන්ට. මව්පියන්ගේ සිටු මැදුර වෙත යාමට නම් අචිරවතී ගංගාවෙන් එකුට විය යුතුයි.
දරු දෙදෙනා නිසා එය තරමක අසීරු වැඩක්. ඇය කල්පනා කළා. ඇයට අවශ්‍ය වුණේ අතදරුවා මෙගුඩ නවතා වැඩිමල් දරුවා එගුඩ ඉවුරට ඇරලවා පසුව දෙදෙනාම කැටුව මව්පියනගේ සිටුමැදුරු බලා යාමට. නමුත් පින්වතුනි සිතූ දෙය නොවේ සිදුවුණේ. දැන් දරුවන් දෙදෙන එගොඩ මෙගොඩ ගංගා ඉවුරු දෙකේ. සිටුදුව ගඟ මැද උකුස්සෙක් පහළට පියාඹා ආවා සිඟිති බාල දරුවා ඩැහැ ගැනීමට. සිටුදුව කලබල වී ෂූෂූ කියමින් හඬ නැගුවා උකුස්සා පන්නා දැමීමට. නමුත් ඌ සිඟිති දරුවා ඩැහැගෙන යන්න ගියා. සිටුදුව නැගූ ෂූෂූ හඬ ඇසුණු වැඩිමල් දරුවා හිතුවා අම්මා තමාට අඬගසනමාය කියා. ඒ අලුව ගඟට බැස අම්මා ළඟට යන්න සූදානම් වූ ඒ දරුවා ගඟ මැද පහළට ගසාගෙන යන අයුරුයි අපට පෙන්වා දෙන්නේ. සිටුදුව දුකදරා ගනු බැරුව අහසට අත් උසවා ගනිමින් හඬනගන අයුරුද අපට පෙන්වා දෙනවා එම රූපරාමුව. අසීමිත දුකකින් පාරක්තිකේ දුව කිය සිටුදුවට මුණ ගැහුණ මහමග යන කෙනෙක්. ඇය ඒ අයකින් සිටුමැතුර පිළිබඳව විස්තර විමසූ අන්දම. මොන්න සිටු මැදුරග නැඳ ඔය ඇති ඔය අහන්නේ මගේ? අර 40 කෙලක මහා ධනයක් තිබුණු සිටුවරයාගේ මන්දිරය ගැන. මේ අනාථ පින්ඩික සිටුවරයාගේ නෑ මම අහන්නේ මගේ සිටුපියා සහ සිටුමව ගැන. කිවා නම් බලන්න මොකක්ද ඒ සිටුවරයාගේ මේ නම? කෝලිත සිටුවරයා. කෝලිත සිටුවරයා මෙම තමාගේ පියාය කීවා? ඒ මගේ පියා. මට අවශ්‍යයි මගේ පියාණන්ව සොයාගෙන යන්නට. වැටක් නෑ සිටු කුමරිය, වැඩක් නෑ. ඇයි ඇත්ත එහෙම පවසන්නේ? ඒ සිටු යුවල තමයි අර ඈත පෙනෙන සිටු මැදුරේ දැවියන්. සුපින්වතුනි බලන්න 6 වන රූපරාමුව දිහා. ඒ මහ වරුසාවට සිටු මාලිගේ බිම වැටුණා. සිටු මාලිගයට යට වී ඒ තුන් දෙනාම මැරුණා. තුන් දෙනාගේ දේහය අර දර සෑවල් වල දැවෙනා. ඈතින් ගිනි ජාලාවල් කුමරිගේ දෙනෙතට පෙනුණා. අනේ සිටු කුමරියනි, ඊයේ ඇද හැලුණු ධාරානිපාත වර්ෂාවෙන් සිටු මාලිගාව සුණු විසුණු වී බිම හැලුණා. ඒ සිටු මාලිගාවේ හිටිය ඔබේ පියත් මවත් සොයුරත් මාලිගාවට යට වී මිය ගියා. ඒ තුන් දෙනා ගිනි ගන්න සෑවල් තමයි අර ඈතින් පෙනෙන්නේ සිටු කුමරියනි. ඊයේ රාත්‍රිය පුරා ඇදහැලිච්ච ධාරානිපාත වරුසාවට සිටු මැදුර කඩා වැටි ගිනි ගත්තා. ඒ ගින්නෙන් දැවෙනවා මාලිගාවම අර පේන්නේ. අනේ පියාණනේ, මෑණියනේ. පුවත ඇසු පටාචාරා කුමරිය පිස්සියක් වගේ සැවැත් නුවර පුරා ඇඳිවත විසික්කා කර දමා දුවන්න පටන් ගත්තා. එමියත් මාහට නැති වුණි දරුවොත් මේ මට නැති වුණි. ආදර දෙගුරුන් සමගින් එකම සොයුරා
වුණි කල්පනාව නැති වුණු ඈ පිස්සියක් වගේ වැළපුණි ඇඳිවත ඉවතකට දමා කුමරීටින් ගුවන්ට වුණි ඇය දකිනා කොල්ලෝ කෙල්ලෝ ගල් මුල් වලිනුත් ගසනා පටාචාර කුමරිය හට පිස්සියක් කියා කියනවා එදා සැවැත් නුවර දෙව්රම් මහ විහාරයේ අප ත්‍රිලෝක තිලක වූ අසම සම වූ කාන්තිමත් වූ ශාන්තිනායක ලෝතුරු අමාමෑණියන් වහන්සේ සිව්වනක් පිරිස පිරිවරාගෙන ධර්මය දේශනා කරනවා තුන් ලෝකයේම නෙතකට පේන බුදු නෙතකට පේන පටාචාරා සිටු කුමාරිකාව කෙරෙහි උන්වහන්සේ දකිනවා සිහි විකල්ව සැවැත් නුවර වීදියක් පාසා දුවනවා අප සම්බුදු අමාමෑණියන් වහන්සේ ශ්‍රී හස්තය දිගු කරමින් අදිෂ්ඨානයක් ඇති කරනවා පටාචාරා කුමරියට දෙව්රම් වෙහෙරට එන්න ලැබේවා සුපින්වත් මිතුර මිතුරියනි බලන්න හත්වන රූප රාමෝ දිහා අම්මා සම්බුදු හිමියනි මට අනුකම්පා කරන්න දරුවොත් නෑ හිමියක් නෑ දෙගුරුත් නෑ නේ හිතන්න එකම සොහොයුරක් හිමියනි අද මාහට නැතිය ඔන්න කොහොමද ඉවසගෙන ඉන්නේ සිහිය විකල්ුණා මෙන්න සිටු මව්පිය දෙපළද මියගී බව ඇසූ සිටුදුවට ඉවසා දරාගත නොහැකි දුකක් ඇති වුණා. සිහි විකල්ව මගදිගේ දුවන්න වුණා. ඇය සම්පූර්ණයෙන්ම නිර්වත්ව මගදිගේ දුව යමින් පිහිටක් පතා ඇතුළු වුණේ බුදුහිමියන් වැඩ සිටින ජේතවනාරාමයට. ජේතවනාරාමයට ඇතුල් වූ සිටුදුවට රෙදිකඩක් ලැබුණ විලිවසා ගැනීමට. මේ සිද්ධිය නිසා ඇයට පටබැඳුණු නම තමයි පටාචාරා. පටාචාරා සිටු දියණිය බුදුන් වහන්සේගෙන් බණ අසන ආකාරය. බුදු පියාණන් වහන්සේ ළඟට ආපු පටාචාරා සිටු කුමරිය සිදු සියලු විපත් පිළිබඳව පවසනවා. උන්වහන්සේගේ පිහිට පතනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා නැගණිය ජීවිතය කියන එක අපි කාගෙත් අනිත්‍යයි. සැමටම මරණය නියතයි. ගසක් වුණොත් පැලයක් වෙනවා, හැදෙනවා, නැවත කාලෙකදී නැසෙනවා. මිනිස් ජීවිතත් ඒ වගේ. අන්න බුදුන්ගේ ධර්මයෙන් පැහැදීමට ලක් වුණා පටාචාරා කුමරිය කියනවා හිමියනි මට පැවිදි වෙන්න අවසර දෙන්න. සුපින්වත් මිතුරු මිතුරියනි බලන්න අටවන රූප රාමෝ දිහා. පටාචාරා සිටු කුමරිය මේ නිසස්නේ පැවිදි වුණා. මේ නිසාසනේ කුමරිය අග්‍රම මේනියක් වුණා. පිරිසිදු සීලය රකිමින් භාවනාවේ නිතිදුනා. පටාචාරා මෙහෙණිය හොඳ අවසානයේදී රහත් වුණා. වාසනාවන්ත සුපින්වත් මිතුරු මිතුරියනි සංසාරෙම කලකිරුණු පටාචාරා සිටු කුමරිය මෙහෙණි ශාසනයේ පැවිදිභාවය ලබලා මෙහෙණි ශාසනයේ අග්‍ර මෙහෙණියක් බවට පත් වෙලා පිරිසිදු සීලය රැකලා භාවනාවේ යෙදিলা උතුම් වූ රහත් ඵලය ලබා ගත්තා. සුපින්වතුනි දුක් කන්දරාවෙන් පිරුණු සංසාරයෙන් ඇය එතර වුණා. ආයේ ඉපදීමක් නම් නැහැ. බුදු පසේ බුදු මහරහත් කියන තුන්තරා බෝධියෙන් එක්තරා බෝධියකට පැමිණ මේ භව කතරෙන් මිදෙන්නට අපි සැම හැකි සැම විටකදීම පින් දහම් කරමු. අවසානයේ පටාචාරාව සෝවාන් මගට පත් වුණා.
පටාචාර කතා පුවත ඇසු බැලූ අපේ සැමසුමේ තුර තේරුම් ගමු යහගුණ හිම මකා දමමු අපි දුරුගුණ බුදුදම් සංගදම් ගුණ කඳ නිරතුරුවම අපි සිහි කර මෙතේ බුදුන් දැකලා සම නිවන් දකිමු අපි සුමිතුර මෙතේ බුදුන් දැකලා සම නිවන් දකිමු අපි සුමිතුර මෙතේ බුදුන් දැකලා සම නිවන් දකිමු අපි සුමිතුර මෝදු ජාලේ ඉරුසඳු සමූහයේ ඕනතුමිය වන කරුණාවති අම්මාගේ සංකල්පයකට අනුව සමාජය යහමගට ගැනීමේ අරමුණින් සහෝදර ඇඩ්මින් මඩුල්ල විසින් අතිශය ප්‍රථම මතාවට ඉදිරිපත් කළ පටාචාරා ජාතක කතා වස්තුව රැගත් AI තාක්ෂණයෙන් නිර්මාණය කළ දැවැන්ත තොරන් රාජයා නෙතින් බලා දෙසවනින් ඇසූ ඔබ සැමට සම්මා සම්බුදු සරණ ප්‍රාර්ථනා කරනවා. මෝජු ජාලේ අතිශය ප්‍රථම වතාවට ප්‍රදර්ශනය වූ අති දැවැන්ත මහා තොරන් රාජයා මෙන් නිමාවට පත් කරන පටාචාරා ජාතක කතා වස්තුව ඇසූ බැලූ ඔබ සැමට උතුම් තුන්රුවනේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරනවා. AI තාක්ෂණය හරහා තොරණ නිර්මාණය කිරීම රූපරාමු පෙළගස්වා ඔබට මැනවින් අසන්නට දකින්නට ශබ්ද පරිපාලනය කළ ශිල්පියා IMO ජාලයේ මෝජු ජාලයේ වගේම YouTube Facebook ඇතුළු සියලුම සමාජ මාධ්‍යවලට වීඩියෝ ඡායාරූප වගේම මියුරු සංගීත නාදරට ඇතුළත් කර ගීත නිර්මාණය කරන අතිදක්ෂ නිර්මාණ ශිල්පියා ප්‍රියන්ත සොයිලා ඔබ සැමට අසන්නට රබන් සුරල් වයමින් පටාචාරා ජාතක කතා පුවත විරුදු ගායනාව කළමා සම්පත් සොයිලා ඔබ සැමට සම්මා සම්බුදු සරණයි. ඒ අවසන් වූයේ පටාචාරා කතා විස්තරයයි.